අයිබෝන් යාලුවනේ මම අද ඔයාලට කියන්න යන්නේ මම හදපු මේ එයාර් රයිෆල් එක කියන්නේ මේ තනිකර PVC මේ පයිප් පාවිච්චි කරලා හදපු මේ එයාර් රයිෆල් එක මේ මම හදපු විදියයි ඒකට පාවිච්චි කරලා තියෙන අමුද්‍රව්‍යයි ඒක ඇතුලේ වෙන කාර්යය තමයි මම ඔයගලන්ට කියන්න යන්නේ. මේක සම්පූර්ණයෙන්ම හදලා තියෙන්නේ PVC බට වලින්. ලංකාවේ මේ ගන්න තියෙන PVC බට වලින් සම්පූර්ණ 90ක් 95ක් විතරම සම්පූර්ණ PVC බට වලින් තමයි හදලා තියෙන්නේ. ඇතුලේ පොඩි පාර්ට්ස් කීපයක් විතරයි වෙනම මම හදපුවා දාලා තියෙන්නේ. අපි එහෙනම් මේක පොඩ්ඩක් ගලවලා බලමු ඇතුලේ තියෙන විදිය කොහොමද කියලා. මම ඉස්සෙල්ලා මෙතන මේ බටේ ගලව ගන්නවා. එතනින් තමයි මේ උණ්ඩේ එළියට යන්නේ. ඊළඟට මේ කෑල්ල තමයි මේ අපේ එයා පම්ප් එක. ඇතුළට හුලං මේ ස්ටොක් ටැංකියට හුලං මේ පොම්ප් කරලා තියාගන්න ඒකෙන්. ඊළඟට ඒක ගලවලා පැත්තකින් තියාගමු ඉතුරු පාර්ට්ස් ටික බලා ගන්න. කියලා අපි දැන් ටයිම් කරනවා. ඊළඟට අපි මේ උඩ පීනත් ගලවමු අපි මීට. මෙතන එන දෙකක් දාලා දිනවා. අපි එන දෙක මෙහෙම අයින් කරගන්නවා මෙතනින්. උඩ මේ සම්පූර්ණ මේ එයාර් රයිෆල් එකේ මෙතන මේ වෑල් එක තියෙන කොටස කවර් වෙන්න තමයි ඒක දාලා තින්නේ. ඒකත් අපි වෙනම පැත්තකින් තියාගන්න දැනට. ඊළඟට මේ තියෙන්නේ මේක තමයි වකුම් ටැංකිය. මේ එන හුළඟ ඇතුළට මේ පීඩනය වෙලා පිරලා තියෙන්නේ මෙන්න මේ ටැංකිය තමයි. මේක මෙතන දාලා තින්නේ අර සපෝට් එකක් විදිහට මේක මේ අතට හිටින පැත්ත මෙතන. නට හිටින් වෙන්නේ මෙතන ට්‍රිගර් එක තියෙන්නේ. ඊළඟට ට්‍රිගර් එකෙන් කරන් ට්‍රිගර් එක මෙහාට වෙනකොට ඇතුලේ පොඩි වෑල් එකක් විතර ඕපන් වෙන එක තමයි වෙන්නේ. අපි එතන බලමු මේ මොකද්ද මේ වෑල් එකේ වෙන කාර්යයත් අපි බලමු. ඉතින් අපි කැල් ටික ගලව ගන්නවා දැන්. පන්න ගන්නවා මෙහෙම. ඊළඟට මේ හොස් එකත් අපි මෙතනින් මොහොම ගලවනවා. මේ විදිහට නම් ගලවනවා. ගලවලා අපි එයා ටැංකියයි එතන තියෙන සපෝට් කැල් ටික වෙන පැත්තකින් තියනවා. ඊළඟට මේක තමයි දැන් මෙතන තියෙන ප්‍රධානම මේ කොටස. ඒ කියන්නේ මේ අර ඇතුලේ පීඩනය වෙලා තියෙන හුළඟ එකපාර අයින් මේ රිලීස් කරලා මේ අපිට බලය ලබා ගන්න තියෙන්නේ මේ කොටසෙන් තමයි. මේක සම්පූර්ණයෙන්ම හදලා තියෙන්නේ PVC මේ බට මේ භාගේ බට යදාගෙන තමයි මේ හදලා තියෙන්නේ. ඇතුලේ මේ වෙන විදිහත් අපි පොඩ්ඩක් බලමු කොහොමද වෙන්නේ කියලා. මේ කොටස් ටික කොහොම අපි ගලවමු හිමීට. ඉතින් දියුණුවට ළඟට ස්ප්‍රින් එකක් තියෙනවා. ඔය ඇතුලේ දැනට තියෙනවා මෙතන තමයි මේ ඇතුලේ ස්ප්‍රින් එක ගත්තට පස්සේ මෙතන කොහොම ඇතුලේ මෙතන වෙන පිස්ටන් එකක් තියෙනවා. පිස්ටන් එකත් අපි කොහොම අමුතු විදියට ඉතින්නේ පිස්ටන් එක මේක 3D print කරලා තමයි හදාගන්න තියෙන්නේ. 3D print කරලා හදාගන්න තියෙනවා. මේක භාග වැටේ ඇතුළට ගන්න දාපුවාම කිසිම සිරවීමකින් තොරව මේ ඉස්සරහට පස්සට යන්න පුළුවන් වෙන තමයි දාලා තියෙන්නේ. මේ විදිහට. ළඟට ඉස්සරහ රබර් වොෂර් එකක් දාලා තිනවා. ඉස්සරහ වෑල් එක තිනවා. ඒ එතන සිදුර වැහෙන්න තමයි දාලා තින්නේ. මෙතන තියෙන වෑල් එක. මෙතන මේ ටී සොකට් එකේ අගිස්සකට මම මෙන්න මේක 3D print කරගත්ත පාර්ට් එකක් හයි කරලා තියෙනවා. ඒ කියන්නේ මෙතනින් එන කට උහු පුංචි වෙලා තමයි තියෙන්නේ. මෙතනින් එන කට මෙතනට මෙහෙම කැල්ලක් හයි කරලා තියෙන්නේ. 3D print කරපු පාර්ට් එක. එතන පොඩි සිදුරක් තමයි ඊගොල්ලන්ට තියෙන්නේ. ඊළඟට තියෙන්නේ මෙතන මේ රබර් වොෂර් එක මේ සෝරි මේ රබර් මෙතනින් රබර් කොටසක් මෙතන දාලා තියෙනවා. ඒකෙන් වෙන්නේ මේක කොහොම මේ ආකාරයට වැහිලා තියෙනවා. වැහිලා තිබුණාම මෙතනින් එන හුලං පාර මෙතනින් එළියට යන්න විදියක් නැහැ. මේ පැත්ත සම්පූර්ණ මේකෙන් මෙහෙම විදිහට වැහිලා තියෙනවා.
ඊළඟට ඊට පස්සෙන් තියෙනවා මේ විදිහට අපි ස්ක්‍රීන් එකක් දාලා තියෙන. ඒ කියන්නේ පොඩි පීඩනයක් දාලා තියෙන්නේ මේක මේ විදිහට හිර වෙලා තියෙන හුළං එළියට යන්නේ නැති වෙන්න. ඊළඟට මෙතනත් මෙන්න මේ වගේ කොටසක් තියෙනවා. ඒකේ තියෙන්නේ අර විදිහම වෑල්ලයක් තමයි. මේක මම ගත්තේ මේ මැද තියෙන රොඩ් එක ගත්තේ ඔය CD ROM එකෙන් ගත්ත එක. ඒකෙත් මෙතනත් උන් පොඩි රබර් කොටසක් තියෙනවා මේ විදිහට. ඊළඟට මෙතන තියෙනවා එතනත් ඒ විදිහට සිදුර වැහෙන්න මෙතන පොඩි සිදුරක් තියෙනවා. ඇතුළට හුළං යන්න පුළුවන් වෙන්න. මේක මෙහාට ආවට පස්සේ ඒ සිදුර වැහිලා තියෙන්නේ. ඊළඟට මේ ඒක ඉස්සරහට වෙච්ච ගමන් වෙන්නේ මෙතනින් මේ හුළඟ එළියට මෙතනින් එළියට එනවා. එළියට ඇවිල්ලා මේ සිදුර දිගේ එළියටම අහකටම යනවා. ඊළඟට මෙන්න මේ විදිහ තමයි ඔක ඇතුලේ මේ තියෙන්නේ. මෙන්න මේ ආකාරයට. මේ සම්පූර්ණ දැන් මේ ටිකේ පීඩනය තියෙන වාතය තමයි තියෙන්නේ ඇතුලේ මේ එයා පම්ප් එකෙන් හුළං ගැහුවට පස්සේ සම්පූර්ණ මේ ඇතුළේ පීඩනය ඇවිල්ලා තියෙන්නේ. ඒකට කොහෙවත් යන්න විදියක් නැහැ. මෙතනත් මේ වෑල් එක මේ විදියට වෙයිලා. ඊළඟට මෙතන මේ කොටසෙන් මෙතන වෑල් එක වෙයිලා. ඇතුළේ පීඩනය සම්පූර්ණව රැඳිලා තිනවා. එළියට යන්න විදියක් නැහැ. මේකේ වෙන්නේ ට්‍රිගර් එක අපි ඉස්සරහට මේ ට්‍රිගර් එක ගස්සපුවාම මේ කෑල්ල එතකොට ඉස්සරහට වම යනවා. ඉස්සරහට පොඩ්ඩක් ඉස්සරහට ආපුවාම මෙතන තියෙන සම්පූර්ණ පීඩනය මෙතනින් එළියට එන්න පටන් ගන්නවා. මෙතනින් එළියට එන්න පටන් ගන්නකොට මේ සම්පූර්ණ පීඩනය එකපාර එන්න විදියක් නැහැ. මොකද මේක මේ බටේ ඇතුලේ මේ විදිහට හිර වෙලා තියෙන්නේ. මේ ලොකු පීඩනයක් આવොත් එන්න මේ යන්න බැරි වෙන විදිහට. මේ වටෙන් මේ පොඩි සිදුරක් මේ පොඩි කොටසක් තියෙනවා සාමාන්‍යයෙන් වාතය යන්න පුළුවන් වෙන්න. මේ ඊළඟට මෙතන තියෙන පීඩනය අඩු වුණාම මේක ඉස්සර කරපුවම මෙතනින් හුළඟ එළියට යනවා. එතකොට මෙතන තියෙන පීඩනය අඩු වෙනවා. ඒ පීඩනය අඩු වෙච්ච ගමන් කරන්නේ මේ ස්ප්‍රීන් එක තල්ලු කරගෙන මේ පිස්ටන් කොටස පස්සට එනවා. පස්සට ආපුවාම මේ පැත්තට තියෙන මේ දැන් පීඩනය අඩු වෙච්චාන් තමයි මේ පැත්තට එන්නේ. ඒ ආපුවාම එතකොට මෙතන තියෙන වෑල් එක ඕපන් වෙනවා. මේ පැත්තේ තියෙන වෑල් එක ඕපන් වෙනවා. ඒ වෑල් එක ඕපන් වෙච්ච ගමන් මේක තියෙන සම්පූර්ණ පීඩනය එකපාර මේ පැත්තෙන් අවුට් එකක් විදිහට එළියට එනවා. මේ පැත්තෙන් පොඩි හුළඟක් එළියට යනවා. මේ ට්‍රිගර් එක ගස්සපුවාම ඊට වඩා මේ වැඩියෙන් තියෙන පීඩනයක් ඊළඟට මේ පැත්තෙන් එළියට යනවා. ඒ පැත්තෙන් එළියට යන්නේ මේ අපි දැන් හදාගෙන තියෙන මෙන්න මේ විදිහට මේ අපේ බැරල් එක හරහා තමයි යන්නේ. ගලවලා කොහොම පොඩ්ඩක් බලන්න. මේ බැරල් එක හදාගෙන තියෙන්නේ සම්පූර්ණ භාගේ PVC බට වලින්. ඇතුළට මම දාලා පාවිච්චි කරලා තියෙනවා ඔය ඇන්ටනා බටයක් දාලා තියෙනවා. ඇතුළට ඇලුමිනියම් ඇන්ටනා බටයක් මෙන්න මේ විදිහට. මේ ආකාරයේ ඇලුමිනියම් ඇන්ටනා බටයක් හදලා තියෙනවා. ඒ ඇන්ටනා බටේට දාලා තියෙන්නේ මෙන්න මේ වගේ යකඩ බෝලයක් තමයි දාන්න මම දැනට හදලා තියෙන්නේ. ඒ යකඩ බෝලේ ඇන්ටනා බටේ දිගේ ඇතුලේ ගිහිල්ලා මේ හරියදී හිර වෙනවා. ඉතින් ඇතුළට වෑල් එක පැත්තට යවෙන්නේ නැහැ. මේ මෙතනින් ඇවිල්ලා ගානට හිර වෙනවා. ඊළඟට මෙතන ට්‍රිගර් එක ගසපුවාම මෙතනින් යන හුළං පාර කෙලින්ම මේ ලැබෙන්නේ මෙන්න මෙතන මේ උණ්ඩෙට. යකඩ බෝලෙට. යකඩ බෝලේ එක පාර මේ පැත්තෙන් මේ එළියට යන එක තමයි වෙන්නේ. ඒ විදිහට තමයි අපි හදලා තියෙන්නේ. මේක හදලා තියෙන්නේ සම්පූර්ණයෙන්ම මේ PVC බට වලින් කඩේ ගන්න තියෙන සාමාන්‍ය මේ PVC බට වලින් හදලා තියෙන්නේ. මේකේ අර මේ වෑල් එකේදී වෙන්නේ මේක QVV වෑල් එකක් කියලා කියන්නේ quick exhaust වෑල් එකක්. මේ quick exhaust වෑල් එකේ වෙන්නේ පොඩි හුළඟකින් වෑල් එකේ විශාල පැත්තක් අරින එකක් තමයි කරන්නේ. මේ පොඩි හුළං පාරක් එළියට යනවා. ඊළඟට ලොකු මේ හුළං පාරක් අනිත් මේ වෑල් එකේ ලොකු වෑල් එකේ අරන එක වෙන්නේ. ඊළඟට මෙතන මම හදාගෙන තියෙනවා මේක සම්පූර්ණ PVC බට වලින්ම තමයි හදලා තියෙන්නේ. මේක මේ PVC අඟල බටයක් මේක තියෙන්නේ. අඟල බටයක් මේක අඟල භාග බටයක් තියෙන්නේ. මේක ඇතුලේ තියෙන පිස්ටන් එක. මේක අපි කොහොම මේ විදිහට මේක කරනකොට මේ එයා පම්ප් එකක තියෙන සාමාන්‍ය වාහනේට හුළං ගන්න පම්ප් එකක් විදිහට වැඩ කරන්නේ. මේ පැත්තෙන් හුළං මේ එළියට එනවා. හුළං එළියට එනවා වගේම එතනින් තව වෑල් එකක් දාලා තිනවා රන්ඩටින් වෑල් එකක්. එතකොට මේ වෑල් එකෙන් ආපහු හුළං මේ පැත්තට එන්නේ. පොම්පේ පැත්තට එන්නේ. මේ පැත්තෙන් දෙන හුළඟ මේ පැත්තේ දෙනවා මේ යා පම්ප් එක. මේ විදියට යා පම්ප් එක හදලා තියෙනවා. මේකත් මම මේ 3D print කරගත්ත මේ පාර්ට් එක තමයි මේ නමන්න හදලා තියෙන්නේ. මේ විදිහට එල්බෝ හයි කරලා මේ විදිහට තමයි හදලා තියෙන්නේ ඒක. මේ පැත්තට එන හුළං කොහෙන කොහෙන්වත් යන්න විදියක් නැහැ. මේක තමයි ඔය ටැංකිය විදිහට පාවිච්චි වෙන්නේ ගන්න එකේ. එහෙනම් ආවෝ පාර්ට්ස් ටික හයි කරලා සාමාන්‍යයෙන් මේ වැඩ කරන විදිය පොඩ්ඩක් බලමු. මේ පැත්තේ තියාගන්න මම දැනට.
මේ විදිහට තමයි තියෙන්නේ. මේ විදිහට සම්පූර්ණ PVC බට මේක T socket දෙකක් වෙනම මේක තියෙනවා මේ පෝජෙක්ට් socket එකයි වෑල් socket එකයි දාලා ඉවරලා මේ හදලා තියෙන්නේ. ඒකට අපි ඉස්සෙල්ලාම දාමු මේ පිස්ටන් එක ඇතුළේ දානවා දැන්. පිස්ටන් එක ඇතුළේ දාපුවාම ඉස්සරහයි ගල තියෙන මෙන්න මේ වගේ නොසල් මේ සිදුරක් තියෙන. ඒ සිදුර මෙතනින් කව වෙලා වැහෙන එක. මේ කියන්නේ මේක මම ඩිසයින් කරලා 3D print කරගත්ත එකක්. මේක මේ 3D print කරලා තියෙන්නේ මේ resin 3D print එකකින්. يعني quality එක වැඩි. හරියටම එකම ගානකට එනවා. මම ඩිසයින් කරලා ඉවරලා හදාගත්තේ ඕක. ඊළඟට මේක ඇතුළේ දාලා තියෙන පාටත් මේකත් මේ normal මේ 3D print එකකින් කියන්නේ මේ ඔය filament roll දාන print එකකින් මේක print කරගත්තේ ඒක. එකත් ගානට මේ dimension බලලි වෙලා හදාගත්තේ මේවට set වෙන විදියට. ඒක ස්ප්‍රින් අපි පිස්ටන් එකට පස්සෙන් මේ දාන ස්ප්‍රින් එක. ස්ප්‍රින් එකට පස්සෙන් මේ වගේ අර පොඩි වෑල් එක තියෙන එක හදාගත්ත එක මේ විදිහටම ඇතුළේ දානවා. හරියට මේක මේ විදිහට හයි කරගන්නවා අපි. විදිහට හයි කරගන්නවා අපි. එන්න විදිහට තමයි වෑල් එක දැනට වැඩ කරන්නේ. මම වෑල් එක වැඩ කරන්නේ ඊළඟට අපි හයි කරගමු ඉතුරු පෝස්ට් ටිකත් මේ වගේ මේකත් ඔය PVC බට වලින්ම මේක දාලා තියෙන්නේ. ඒකත් අපි මේ විදිහට හයි කරගමු. හයි කරගන්නවා අපි. ඊළඟට මේ කොටස අපි මේ විදිහට තැන්ට දාගන්නවා. ට්‍රික් එක පස්සට කරගෙන ඉදිරියට නෝ දාගන්නවා. මේ විදිහට දාගන්නවා. දැන් මේක පස්සට වෙනකොට වෙනම කැලලක් හදාගෙන තියෙන එකත් PVC එලිම හදලා තියෙන එක දාගන්නවා. විදිහට ඒක ලොක් කරගන්නවා. එතනත් ඔය ගානට සිදුරට තියෙන විදිහට හදාගන්නවා මෙතන. සිදුරක් හදලා තියෙනවා මෙතන ඇනේ වැටෙන විදිහට. එතකොට මේ ට්‍රිගර් එක පස්සට කරනකොට වෙන්නේ මෙතනින් මේ විදිහට වුණාම මේ වෑල් එක කරන එක තමයි වෙන්නේ. මෙතනින් වෑල් එක කරනවා මේ අර පීඩනය වෙච්ච වාතය ටික පැත්තෙන් එළියට යනවා. මේකත් උන් සිදුර ගානට අපි බලලා තියාගන්නවා. ඒකට අපි උඩ තියෙන මේ කොටස දාගමු. මේ කොටසත් සම්පූර්ණව PVC බට වලින් හදලා තියෙන්නේ. රත් කරලා අරගෙන කෙලින් කරලා ඊට පස්සේ ආපහු නමලා මේ පාර්ට් ටිකක් මේ විදිහට කපලි කරලා හදලා මේ ග්ලූ දාලා අලවලා තියෙන්නේ මේක. අපි මේ විදිහට තියාගන්න මේක සම්පූර්ණ කවර් වෙන්න තමයි මම මේක හදාගෙන තියෙන්නේ. මේ විදිහට මේ යන සිදුරු දෙකට ඊළඟට ඇනේ දාන්න තියෙන්නේ. ඊළඟට ට්‍රිගර් එක පැත්තේ තියෙන ඇනේ දාගන්න තියෙන්නේ. මෙතන දාගමු. දාතේ නට් දෙක අපි දාගමු දැන්. හයි කරගත්තා. ඉතින් මේ විදිහට දාගන්න. අපි මේක හයි කරගමු දැන්. බැරල් කොටස දාගමු මෙතන පම්ප් එක තියෙන තැනට. මේ වගේ මේකත් 3D print කරපු පාර්ට් එකක් තියෙනවා. මේකේ සමහර කොටස් තියෙනවා මේ පම්ප් එකේ 3D print කරලා දාන්න තියෙනවා. ඊළඟට පම්ප් එක ගන්නේ මේකයි කොටස් දෙක වෙනම හයි කරගන්නවා. ඉස්සෙල්ලා පම්ප් එක පැත්ත හයි කරගමු. Okay, පම්ප් එක පැත්ත හයි කරගත්තා. ඊළඟට බැරල් කොටස හයි කරගන්නවා. තියෙන
විදිහට හුලං ගහ ගන්න තියෙන්නේ. ඊට පස්සේ හුලං ටික ඇතුලේ මේ එකතු වෙනවා. මේකේ සාමාන්‍යයෙන් මම 7 පාරක් විතර මේ ওই පම්ප් එක ගහපුවම ලොකු ස්පීඩ් එකක් ඇති වෙනවා ටැංකියේ. ඒ විදිහට සාමාන්‍යයෙන් 7 පාරක් ගහපුවම ගොඩක් දුර යවන්න පුළුවන් බුලට් එක. මේ විදිහට හුලං ගහගෙන දැන් ට්‍රිගර් එක කරපුවාම හුලං එකපාර මේ පැත්තේ එළියට එනවා බැරල් කොටසේ. ආයෙ ගහනවා. එව්වා. ඊට මෙහෙම ලොකු ප්‍රෙෂර් එකක් එනවා මේ පැත්තේ. ඔකට මම දැනට පාවිච්චි කරන්නේ මෙන්න වගේ මේ සාමාන්‍ය මම බයිසිකල් බෝලයක් දාලා තමයි බැලුවේ. මේකේ අපිට ඕනි ගන්නට වෙනම හදා ගන්න පුළුවන් සාමාන්‍ය ලොකු බුලට් එකක් යවන්න බෑ මේ තියෙන මේ පරිමාණයත් එක්ක බලපුවාම අපි මේ ටැංකිය ප්‍රමාණය වෙනස් කරලා පම්පේ ප්‍රමාණය වෙනස් කරලා මේවා හදා ගන්න පුළුවන් ඕනි විදිහකට. මේ සාමාන්‍ය මීටර ලොකු හරි පොඩි හරි දාලා ඉවරලා මේක හදා ගන්න පුළුවන්. මේකේ ප්‍රධාන දේ වෙන්න ඕනේ මේ විදිහට අපි මේ ක්වික් එක්සෝස් වැල් එක හදා ගන්න එක තමයි. ඔක ගොඩක් ඔයල් තමයි මාත් හොයාගත්තේ ගොඩක් එක්ස්පෙරිමන්ට් කරලා තමයි මේ විදිහට හදාගත්තේ. හරි එහෙනම් මේක අපි ටෙස්ට් වීඩියෝ ටිකක් බලමු කොහොමද ඒක වැඩ කරන්නේ කියලා.